අනේ අයියේ මේක ඇතුළට දාගන්න බැරුවනේ මං මේ දඟලන්නේ. කෝ බලන්න. ඔයා අල්ලන් ඉන්න විදිය වැරදි ඇති. බලන්නකෝ අයියේ මේ හිල හරිම පොඩිනේ. මගේ එක යන්නෙම නෑ. පොඩි වුණාට කමක් නෑ. අපි කොහොම හරි රිංගවමු. ඔහොම යන්නේ නෑ නංගි. අගට කෙළ ටිකක් ගාලා උල් කරගන්න. හා ඔහොම. මෙහෙම තෙත් කරාම ලේසියෙන් යයි නේද? දැන් කෙලින්ම තියලා හිලට ඉලක්ක කරලා ඔබන්න. මට බයයි අයියේ. ඇඟිල්ලට අනීද දන්නේ නෑ. ආ ගියේ නෑනේ. ලිස්සල පැත්තෙන් ගියා. ඔහොම නෙවෙයි. හෙලවෙන්න දෙන්න එපා. තද කරලා අල්ලගන්න. අනේ මට බෑ අයියේ. ඔයාම දාලා දෙන්නකෝ. ගෙනාපු දෙන්න මං දාලා දෙන්නම්. මට ඕවා කරලා හොඳට පුරුදුයි. ආන්න දැක්කද? එකපාරින්ම බැස්සුවා. කොහොමද මගේ වැඩ? ෂා. ඔයා නම් මාර වැඩකරුවෙක් නේ අයියේ. Thank you අයියේ. ඔයා නැත්තම් මම තාම හිල හොයනවා. ආයෙ දාගන්න බැරි වුණොත් මට කියන්නකෝ. මම ඇවිත් දාලා දෙන්නම්.